Good morning මචං. අද ඇවිල්ලා අගෝස්තු 13 මේ පික්මි එකේ Uber එකේ ඩිරෙක්ෂන් Uber එකේ ඩිරෙක්ෂන් ගහනවා බම්බලපිටියට. වෙලාව 6:38යි. Uber එකේ මචං මේ මෙහෙම සීන් එකක් දැන් අලුතෙන් තියෙනවා. මගේ 1804ක් තියෙනවා මේ වොලට් එකේ ඉන බැලන්ස් එක. ඒත් මචං මේගොල්ලෝ කෑෂ් ට්‍රිප් බ්ලොක් කරන්නේ නැහැ. කෑෂ් ට්‍රිපුත් එනවා, කාඩ් ට්‍රිපුත් එනවා. ඒක මේ හොඳයි මචං. ඒ කියන්නේ අපේ ට්‍රිප් බ්ලොක් වෙන්නේ නැහැ. අපේ ඉතින් මේ සාධාරණව ඒක දුවන්න ඕනේ. මට මේ සීන් එක උනේ ලොකු හයර් දෙකක් ගියා එක ළඟ. ඒකේ මචං අර උන්ගේ පාස් එකේ ගාන පැන්නා. ඒකයි මෙතන එකතු වුනේ. ඒක හින්දා මේ අවුලක් නෑ. අද දවස දුවමු. 6:39යි වෙලාව දැන්. අපි හැම වෙලේම වීඩියෝ කරන්න බැහැ මචං. මේ මොකද හයර් එකක් යද්දි දැන් ඩෙලිවරි කරද්දි වගේ නෙමෙයි, කස්ටමර් ඉන්නද්දි බං මට මෙතන මේ ෆෝන් එක අල්ලගෙන කියෝ කියෝ ඉන්න බෑනේ. එහෙම හරි නෑනේ. ඒක හින්දා. මං දැන් ඉන්නේ මෙතන පින්තාලිය ගාව, පින්තාලිය බේකරිය වැලිවීරය කියන දොළ පාරේ. එතන ඉන්නේ. එහෙනම් මචං අපි සෙට් වෙමු. යාළුවනේ කොහොමද 10:45යි වෙලාව. Uber එකේ 2386යි මචං. මේ ඔක්කොම කෑෂ් පේමන්ට්. වොලට් එක මචං 2300 ගානට නැගලා තියෙන්නේ. තාම මචං එනවා මේ කෑෂ් හයර් එනවා. මං දන්නේ නෑ දැන් මෙව වෙලාද කියලා. මැසේජ් එකක් එහෙම නම් තව ඇවිල්ලා නෑ, නැත්තම් එනවනේ මචං මුන්ගේ මේ කැන්සල් කියලා, මේ බ්ලොක් කරලා කියලා කෑෂ් හයර්. හෙලෝ යාළුවනේ, දැන් වෙලාව 4:40යි. හෙලගෝ එකේ 1100යි, Uber එකේ 2300යි. පික්මි එකේ 4600යි මචං මේ වෙද්දි. දැන් 2000ක තෙල් ගහගත්තා. මේ අපි බලමු. අයියෝ කොහොමත් තව ටිකක් රෑ වෙනකන් දුවනවා. ඉතින් දැන් පීක් ටයිම් එක. බලමු මචං වැඩි ට්‍රැෆික් එක සෙට් වෙන්නේ නැතුව, ට්‍රැෆික් එකේ ඉන්නේ නැති පැති වලට තමයි මං හයර් ටිකක් යන්නේ. කොටේ හරි අවුලක් නෑ මේ වෙලාවට. නැත්තම් ට්‍රැෆික් එකේ තෙල් පුච්චන එක මේ වෙලාවට අපරාධේ. මේ හරි මචං එහෙනම් ජය වේවා. හෙලෝ මචං, 9:08යි වෙලාව. දැන් මං වැලිවීරේ ඉන්නේ, ගෙවල් වලට කිට්ටුව ඉන්නේ. මේ වෙද්දි මචං පික්මි එකේ 6580යි. හෙලගෝ එකේ මචං 2830යි. Uber එකේ මචං 3000යි. Uber එකේ තමයි මචං අර්බුදයක් වෙලා තියෙන්නේ, මාර සීන් එක. 2300 ගාණක් තියෙනවා මචං ගෙවන්න. දැන් මේකේ පොඩි පොඩි කෑලි බං දැන් 2000 ගාණක් ඉඳ මචං දුවන්න ලෝභයි. දැන් මං මේක හෙට අතින්වත් දානවා. මේ කාඩ් හැර ගියාම මචං මොකද තෙල් ප්‍රශ්නේනේ. මේ අතට සල්ලි එන්නේ නැහැ මචං මේක අඩු වෙනවා, තෙල් පිච්චෙනවනේ. ඒක හින්දා තාම මචං කේස් එක දැන් මං හෙට දානවා මේක. මේ තාමත් කාඩ් හැර එනවා. මේ කාඩ් හැර නෙමෙයි, මේ කෑෂ් හැර එනවා මචං. අන්තිමට හයර් එක ආවා මචං මේ ජාවත්තේ ඉඳන්, ජාවත්තේ ඉඳන් මචං මෙහෙට ආවේ. වෑබොඩට ආවා, කිරිල්ලවත්තට ආවා. ඒකේ මචං පැයයි ගියේ. අවුලක් නෑ මචං. කිලෝමීටර් උප 77 ගානේ මට වැහිලා තියෙනවා. කිලෝමීටර් 23යි. මේ අද හොඳ හරි ටිකක් ගියා මේ හෙලගෝ එකේ. මේ හෙලගෝත් අවුලක් නෑ මචං. අපි දැන් එහෙනම් ගෙවල් පැත්තට අදිනවා. පික්මි එකෙත් තියෙනවා 200ක් විතර අත තියෙනවා. පික්මි එකේ මචං 115ක් තියෙනවා. මේ. හෙලෝ එකකුනුත් ඔෆ් වෙනවා. මේ ඉතින් අවුලක් නෑ මචං. 11ක් වගේ අතේ තියෙනවා, 11500ක් වගේ. මේ 9:10 වෙලාව 9:15 වෙන ගෙදරට ගියා. ඒකේ තව විනාඩි 20ක් විතර යන්නේ. මේ 20ක් යන්නෙත් නැහැ. විනාඩි 10 විතර තව ගියා ඒකේ. ඉතින් මේ අපි හෙට බලමු කොහොමද දුවන්නේ කියලා. එහෙනම් ජය වේවා. ගුඩ් මෝර්නිං මචං. අද ඇවිල්ලා අගෝස්තු 13. මේ පික්මි එකේ Uber එකේ ඩිරෙක්ෂන්, Uber එකේ ඩිරෙක්ෂන් ගහනවා බම්බලපිටියට. වෙලාව 6:38යි. Uber එකේ මචං මේ මෙහෙම සීන් එකක් දැන් අලුතෙන් තියෙනවා. මගේ 1804ක් තියෙනවා මේ වොලට් එකේ ඍණ බැලන්ස් එක. ඒත් මචං මේගොල්ලෝ කෑෂ් ට්‍රිප් බ්ලොක් කරන්නේ නැහැ. කෑෂ් ට්‍රිපුත් එනවා, කාඩ් ට්‍රිපුත් එනවා. ඒක මේ හොඳයි මචං. ඒ කියන්නේ අපේ ට්‍රිප් බ්ලොක් වෙන්නේ නැහැ. අපි ඉතින් මේ සාධාරණ මේක දුවන්න ඕනේ. මට මේ සීන් එක උනේ ලොකු හයර් දෙකක් ගියා එක ළඟ. ඒකේ මචං අර උන්ගේ පාස් එකේ ගාන පැන්නා. ඒකයි මචං එකතු වුනේ. ඒක හින්දා මේ අවුලක් නෑ. අද දවසේ දුවමු. 6:39 වෙලාව දැන්. අපි හැම වෙලේම වීඩියෝ කරන්න බැහැ මචං. මේ මොකද හයර් එකක් යද්දි දැන් ඩෙලිවරි කරද්දි වගේ නෙමෙයි, කස්ටමර් ඉන්නද්දි බං මට මෙතන මේ ෆෝන් එක අල්ලගෙන කියෝ කියෝ ඉන්න බෑනේ. එහෙම හරි නෑනේ. ඒක හින්දා. මං දැන් ඉන්නේ මෙතන පින්තාලිය ගාව, පින්තාලිය බේකරිය වැලිවීරය කියන දොළ පාරේ. එතන ඉන්නේ. එහෙනම් මචං අපි සෙට් වෙමු. යාළුවනේ කොහොමද 10:45යි වෙලාව. Uber එකේ 2386යි මචං. මේක ඔක්කොම කෑෂ් පේමන්ට්. වොලට් එක මචං 2300 ගානට නැගලා තියෙන්නේ. තාම මචං එනවා මේ කෑෂ් හයර් එනවා. මං දන්නේ නෑ දැන් මෙව වෙලාද කියලා. මැසේජ් එකක් එහෙම නම් තව ඇවිල්ලා නෑ, නැත්තම් එනවනේ මචං මුන්ගේ මේ කැන්සල් කියලා, මේ බ්ලොක් කරලා කියලා කෑෂ් හයර්. හෙලෝ යාළුවනේ, දැන් වෙලාව 4:40යි. හෙලගෝ එකේ 1100යි, Uber එකේ 2300යි. පික්මි එකේ 4600යි මචං මේ වෙද්දි. දැන් 2000ක තෙල් ගහගත්තා. මේ අපි බලමු. අය කොහොමත් තව ටිකක් රෑ වෙනකන් දුවනවා. ඉතින් දැන් පීක් ටයිම් එක. බලමු මචං, වැඩි ට්‍රැෆික් එක සෙට් වෙන්නේ නැතුව ට්‍රැෆික් එකේ ඉන්න නැති පැති වලට තමයි මං හයර් ටිකක් යන්නේ. කොටේ හරි අවුලක් නෑ මේ වෙලාවට. නැත්තම් ට්‍රැෆික් එකේ තෙල් පුච්චන එක මේ වෙලාවට අපරාධේ. මේ හරි මචං, එහෙනම් ජය වේවා.